අයින් කරලා තිබ්බ රයිස් කුකර් එකක් මේ කැඩිලා තියෙන්නේ. අලුතෙන් දැම්ම මේ කෑලි වගයක් එහෙම දැම්ම, මේක නහක් කරලා මේක අලුතෙන් දැම්මා, මේක තිබ්බා. මේ මෙතනත් පොඩි කෑල්ලක් දැම්මා. බලමු මේක වැඩ කරනවද කියලා. මේ තාම කුණු මේකේ වතුර ටිකක් දාලා බලන්න රත් වෙනවා කියලා. නැත්තම් පොහොර පුප්පන්න පුළුවන්. මේ රයිස් කුකර් එක හැදුවේ මේ චෛත්‍ය අයට උයාගෙන කන්න එකක් නැති නිසා මේ පරණ එකක් හැදුවා බලන්න කොහොමද කියලා. ලයිට් එක නම් පත් වෙන බලමු කොහොමද කියලා. රතු එක පත් වෙන්නේ නෑ. දැන් මේකේ මේ රතු ලයිට් එක පත් වෙන්නේ නෑ. දැන් මේ වැලි කඩදාසියක් තමයි තියෙන්න ඕනේ. ඒ ග්‍රයින්ඩර් තරේ තමයි මේ ග්‍රයින්ඩර් තරයක් තමයි මේ තියෙන්නේ. බලමු දැන් වැඩ කරයි කියලා. ලයිට් පත් වෙන්නේ නැත්තම්. දැන් පේනවද දැන් රතු පාට ලයිට් එක පත් වෙනවා. දැන් මේක රත් වෙයි. ඒ සද්දයක් ඇහෙනවා. රත් වෙනවා. අපි බිබිලේම දාලා මේ රත් වෙනවා. වැඩේ සාර්ථකයි. ඉතින් මේක අයින් කරා නම් යම ඉතින් අපරාධේ. ඉතින් ඔයාලත් හදලා බලන්න කොහොමද කියලා. ඉතින් හරි ඩේන්ජර් මේ පරිස්සමෙන් කරන්න ඕනේ. හරියට වයර් ටික අමුණන්න ඕනේ. හරි වයර් ටික අමුණන්නේ නැත්තම් මේ ගින්දර ගන්නවා, පිච්චේ. හොඳට රත් වෙනවා..